බාහුවු රැප් පෙන්ඩින් උන්ට වඩා හපන් ෆෑන්ස් චණ්ඩි. ඩිස් නම් මොනාද හුත්තෝ මේ තාම දැම්මේ මං කින්ඩි. පින්පව් මත පල දෙනවා හේතු ඇතුවම පෙන්නලා කර්මයකට. ඔය ටයිකෝ දාගත් එක කැරියෙක් අතවත් ගැහුවද මරණකට. ටයිචාන් උඹේ රැපර් උඹයි මයි දන්න පක. දොස්තර ඌ හොඳ හිත උනත් ගලවනවමයි දත. එල්ලියන් දාලා බෙල්ලේ තොණ්ඩුව උඹ නාලා ගිරි මං කණ්ඩුල. වංගු කෙලින් කරන්න උඹ පාර කපා දිඩුව ඇවට නවල ගත්තා වංගුව. මං සක්කරය ගාලේ රැප් වස්සනා මොළවල් වැදුණු ඔලු අස්වද්දනා. මොන් නිරේ ගියත් මට දුකක් නෑ යම රජ්ජුරුවන්ටත් මගේ ට්‍රැක් අස්සනවා. නැකන් විඳලා මැරියා රෙන පුකට මොකට කැටයන්. උඹලත් මිනිස්සුද යකෝ ගැව්වා කියලා කැටය. මගේ වදන් ගලයි මොළ බැර වෙන්න. මේ වැව්වට තේරෙන්නේ නෑ දරුවන්ට. මාරයත් කරේ තියන් යුද්ධ කරා මං එකා එකා මර මරුවන්ට. නාත්තා ඊට කලින් මේ බලන් මේ පොන්නේ උඹට ගන්න ඒ ඒ සන්නද්ධ වදන් අවි ආමර් මං කබ්බෝ තලම්පති කාපර්. ඇවට සවුත් සයිඩ් රැළේ යක්ෂයා වචන මැෂින් ගන් මෝටර්. 17 උපන්දින පරිවාස බාර.